ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ පාන් කන්න පුළුවන් රසම රස ක්‍රමයක්. විනාඩි 10කින් වගේ ඔයාලට හදා ගන්න පුළුවන්. හරිම ලේසි, හරිම ඉක්මන්. උදේ කෑමට, රෑ කෑමට, හවස තේ වේලාවට උනත් ඔයාලට ලේසියෙන්ම හදන්න පුළුවන්. පුංචි දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට උනත් ගැලපෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. කරි එක හදන්න මම මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. ඒකටම එකතු කරනවා සුදු ලුණු බිකි 2ක්. රට ලුණු ගෙඩි භාගයක්. මේ ටික දැන් අපි හොඳට බෙදගනිමු. දැන් ඔයාලගේ රස අනුව ලුණු කුඩු එකතු කරන්න. ඊළඟට මම ඒකටම එකතු කරනවා චොප් කරගත්ත කැරට් ටිකක්. සොසේජස් ටිකක්. මෙතන තියෙනවා තම්බල පොඩි කරගත්ත අලගෙඩි 2ක්. මේ ටික ඔක්කොම දැන් අපි හොඳට ටෙම්පරාදු කරගනිමු. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ රස අනුව ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු එකතු කරන්න. ඔන්න දැන් අපේ ෆිලින් එක ලෑස්ති. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා පාන් පෙති 6ක්. ඔයාලා කැමති ඕනම විදියක පාන් පෙති ගන්න පුළුවන්. ඊළඟට අපිට ඕන කරනවා බිත්තර. මෙන්න මේ වගේ බිත්තරය දෙකට කපා ගන්න. දැන් අපිට පුළුවන් අපි හදාගත්ත කරි එක මෙන්න මේ වගේ පාන් පෙති 3ක් උඩින් තියන්න. ඊළඟට මෙන්න මේ වගේ හොඳට තුනී කරන්න. බිත්තර පළුව මැදින් තියලා අපිට පුළුවන් තව පාන් පෙත්තකින් වහන්න. දැන් මේක හොඳට තද කරගන්න. මෙතන මම අරගෙන තිනවා පාන් පිටි කෝප්ප භාගයක්. ඒකටම එකතු කරනවා වතුර ටිකක්. දැන් අපි මෙන්න මේ වගේ බැටර් එකක් හදා ගන්න ඕන. දැන් අපිට පුළුවන් මේ පාන් පෙති එක අරගෙන බැටර් එකේ හොඳට දවටලා පාන් කුඩු වලත් දවට ගන්න. ඔන්න දැන් පාන් පෙති ටික ලෑස්ති. දැන් අපි මේක තෙලේ බදින්න ඕන. තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට බැද ගන්න. මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම අපිට පුළුවන් තෙල් බෙරළ එළියට ගන්න. මම දැන් ඔයාලට ටිකක් කපලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ වටේට හොඳට ක්‍රිස්පීට තියෙනවා. ඇතුලේ කරි එකත් එක්ක බිත්තර පිරීලා තියෙනවා. ඉතින් ඔයාලට මේක පාන් කියලා හිතන්නවත් බෑ. හරිම රසයි, වෙනස්ම විදිහේ කෑමක්. පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. උදේ කෑමට, රෑ කෑමට, ලන්ච් බොක්ස් එකට උනත් ගැලපෙනවා. ඉතින් කාර්යබහුල ඔයාලට හොඳටම ගැලපෙන කෑමක්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.